ගෝවා 200යි 250, මල්ගෝවා 630යි 650යි, බෝඋංචි 600යි 650යි, නුවරඑළිය කැරට් 250යි 300යි, බීට් 620යි 650යි, තක්කාලි 300යි 350යි, රාබු 100යි 150යි, පිපිඤ්ඤා 80යි 100යි, අල 280යි 300යි, ලීක්ස් 320යි 380යි, අල ආනයනික 130යි 175යි, වැටකොළු 350යි 400යි, බණ්ඩක්කා 180යි 200යි, පතෝල 200යි 300යි, කරවිල 650යි 700යි, මැලේසියන් වට්ටක්කා 119 120යි, වම්බටු 400යි 500යි, දෙහි 150යි 200යි, ඉඟුරු 400යි 410යි, කහ 200යි 220යි, කොස් 85යි 90යි, රතු ලූණු 330යි 375යි, ගොටුකොළ 25යි 30යි, අලිගැට පේර 950යි 1000යි, පේර 209යි 300යි, කොමඩු 150යි 160යි, පප්පොල් 180යි 185යි, අනෝදා 60යි 70යි, අන්නාසි 270යි 280යි, දිවුල් 210 240යි 250යි, ඇඹුන් කෙසෙල් 230යි 275යි, සීනි කෙසෙල් 85යි 90යි, අඹ කරත්ත කොළඹ 70යි 80යි, පැෂන් පළතුරු 240යි 250යි, ඇඹුල් කෙසෙල් 90යි 120යි, රට කජු 409යි 500යි, පොල් 130යි 140යි, සුදු ලූණු 350යි 360යි, වියලි මිරිස් 740යි 750යි, කැකිරි 70යි 100යි, තුඹ කරවිල 800යි 850යි, බටානා වට්ටක්කා 200යි 250යි, තිත් බටු 600යි 650යි, එළ බටු 500යි 600යි, දඹල 200යි 250යි, මකරල් 150යි 200යි, අලු කෙසෙල් 150යි 200යි, කෙසෙල් 100යි 119යි, ඇම්බරැල්ලා 180යි 200යි, චව් චව් 80යි 100යි, මාළු මිරිස් 1100යි 1300යි, කොළ මිරිස් 900යි 1100යි, නයි මිරිස් 1800යි 2000යි, රතු ලූණු 250යි 260යි, ලොකු ලූණු ආනයනික 180යි 200යි, කෙසෙල් කොලි කුට්ටු 180යි 220යි, රතු කෙසෙල් 340යි 350යි, අඹ 40යි 50යි, අඹ TJC 320යි 330යි, අඹ අනෙකුත් 170යි 50යි, පැෂන් පළතුරු 240යි 250යි, නෙල්ලි 950යි 1000යි, බෙලි 240යි 250යි, තැඹිලි 110යි 120යි, කඩල 340යි 345යි, කුරක්කන් 550යි 600යි, කව්පි 609යි 700යි, මුං ඇට 590යි 600යි, තිල 350යි 500යි, සියඹලා 540යි 550යි, සෝයා 380යි 400යි, බඩ ඉරිඟු 120යි 130යි, කංකුන් 25යි 30යි, කරපිංචා 80යි 100යි, මුකුණු වැන්න 25යි 30යි, ලූණු කොළ 300යි 320යි, කුඩා අල 160යි 280යි, බතල 160යි 180යි, මයියොක්කා 9යි 100යි, කොහිල 110යි 120යි, නෙළුම් මල 500යි 600යි. මේ දත්ත විශ්ලේෂණය ගොවීන්ට, වෙළඳුන්ට සහ පාරිභෝගිකයන්ට ඉතා වැදගත් වෙනවා. ඔබට මේ දත්ත ප්‍රයෝජනවත් නම් වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මං හෙටත් මේ මිල ගණන් වෙනස් වුණේ කොහොමද කියලා ඔබව දැනුවත් කරනවා..